හෙල්ලෝ ගයිස්, ඉතින් ඔන්න ඔයාලා අදත් එක්ක වෙලා ඉන්නේ මගේ channel එකෙන් දාන අලුත්ම වීඩියෝ එකක් එක්ක. මේ දවස්වල ගොඩක් කට්ටිය තියෙන ප්‍රශ්නයක් තමයි YouTube phone වලට දැන් දෙන්නේ නෑ. කියන්නේ දැන් YouTube වලට අප්ඩේට් පරණ ෆෝන් වලට දෙන්නේ නෑ. ඒ කට්ටිය ඉතින් Chrome එකෙන් තමයි YouTube යන්නේ. අපි ඒකට විසඳුමක් විදියට YouTube Lite කියලා ඇප් එකක් තියෙනවා. අපි ඒක අද APK එකක් විදියට ඩවුන්ලෝඩ් කරලා අපි බලමු ඒකේ කොහොමද ඉන්ටර්ෆේස් එක, කොහොමද ඒක වැඩ කරන්නේ. මේ අපි එහෙනම් දැන් ඩවුන්ලෝඩ් කරමු. අපි යමු දැන් වීඩියෝ එකට. මුලින්ම මම මගේ ෆෝන් එකේ Google open කරගන්නවා. ඔන්න මං ඕපන් කරගත්තා මගේ ෆෝන් එකේ Google. දැන් මෙතන ඔයා සර්ච් කරගන්න ඕනේ YouTube Lite APK download කියලා. YouTube මේ තියෙන්නේ YouTube Lite APK download. ඔයා මෙන්න මේ මෙතනින් එන හැම ඕනේ ලින්ක් එකට ගිහිල්ලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න. මං නම් දැනටමත් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. එතනින් පස්සේ අපි යමු අපේ වීඩියෝ එකට. පස්සේ අපි යන්න ඕනේ අපේ ෆයිල් වලට. ෆයිල් වල දැන් මෙන්න මෙතන තියෙනවා APK කියලා එකක්. මේ අන්න ඒකට ඔයාලා යන්න ඕනේ. ගිහිල්ලා ගියාට පස්සේ මේ තියෙන්නේ අපි දැන් ඩවුන්ලෝඩ් කරපු එක YouTube Lite APK කියලා එන්න ඒක උඩ ඔය කට්ටිය එකපාරක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ යට තියෙන්නේ ඉන්ස්ටෝල් කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න එහෙම ටික වෙලාවක් යනවා. ඔන්න මගේ ඇප් එක ඉන්ස්ටෝල් වුණා. දැන් ඇප් එකේ අස්සට ගිහිල්ලා බලමු. ඒකට මං අයින් වෙනවා. මේ තියෙන්නේ අපේ ඇප් එක අපේ හෝම් ස්ක්‍රීන් එකට ඇවිත් තියෙනවා. මේ YouTube Lite කියලා. අපි ඒක අස්සට දැන් ගිහින් බලමු. මං ඇප් එක අස්සට ගියා. ඔන්න එහෙම ලෝඩ් වෙනවා. අපි මේකට ගියාම අපි මේකෙන් සයින් අප් වෙන්න ඕනේ. සයින් අප් වෙන්න මේ එහා පැත්තේ යට බාර් එකේ තියෙන U කියලා එක අන්න එතෙන්ට යන්න ඕනේ. එතෙන්ට ගියාම මේ සයින් ඉන් කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතෙන්ට ඔයාගේ ෆෝන් එකේ තියෙන ඊමේල් එක දීලා මේකට සයින් ඉන් වෙන්න ඕනේ. ඔන්න ඔහොම තමයි ඉතින් දැන් මං YouTube එකට මගේ Gmail account එක දීලා මං ලොග් වුණා. ඉතින් මෙහෙම තමයි දැන් තියෙන්නේ අපේ YouTube එක. මගේ channel එක මං ඔයාලා සර්ච් කරලා පෙන්නන්නම්. මේ ආයේ උඩින්ම අපි ඒකට යමු. දැන් මගේ channel එක ආවයි. ඉතින් අනිත් YouTube original YouTube channel එකක් ගන්නවා වගේ මේකෙනුත් channel එකක් හැදිය හැකි. මේ තියෙන්නේ මගේ channel එක. ඔයාලට ඉතින් මං පොඩි ඉල්ලීමක් තියෙනවා ඔයාලගෙන්. මගේ YouTube channel එක ඔයාලා මගේ YouTube video බලලා හොඳයි නම් මාව subscribe කරලා like එකක් දාගෙන යන්න කියලා. හැබැයි මේ YouTube එකේ එක අඩුපාඩුවක් තියෙනවා. ඔයාලට පුළුවන් නම් ඒක ගෙස් කරලා කමෙන්ට් එකේ විදිහට දාන්න.